Hey guys, එන්න එන්න අද මාත් එක්ක ඉන්දියාවට ඔතෙන්ටික් බිරියානි එකක් try කරන්න. ප්ලේස් එක තමයි කාලිඩ්ස් රෙස්ටොරන්ට් ජැෆ්නා. හොයාගන්න ඉතින් පොඩ්ඩක්වත් අමාරු නෑ. ජැෆ්නා ටවුන් එකම ළඟම පලාල් රෝඩ් එකේ තමයි තියෙන්නේ. එන්න එන්න අපි ඇතුළට ගිහිල්ලාම රස බලමු. මෙයාලගේ මෙනු එකේ මාරම වැරයිටිස් ටිකක් තියෙන්නේ. ඒකත් ලන්ච් එකට වඩා ඩිනර් එකට. මට නම් අද ඕනේ බිරියානි එකක් try කරන්න. මේ තියෙන්නේ මගේ චිකන් බිරියානි එක. මේකට රයිස් එකයි බ්‍රින්ජල් කරි එකත් එක්ක ඩෙසර්ට් එක හම්බ වෙනවා. උඩින්ම එග් එකත් එක්ක රයිස් එක තමයි තියෙන්නේ. මට ඉතින් බල බල ඉන්න බෑ. මං ඉක්මනට බෙදා ගන්නවා. ගයිස් මේ බිරියානි එකෙන් එන්නේ මාරම සුවඳක් ආ. ඒ වගේම තමයි මේකේ පෝෂන් එකත් මාරම වේට් එකක් තියෙන්නේ. මේකේ චිකන් පීසස් තුනක් රයිස් එකට මික්ස් කරලා තියෙනවා. බ්‍රින්ජල් කරි එකයි සැලඩ් එකයි ඇඩ් කරගත්තා. Camera rolling action. මුලින්ම රයිස් එක විතරක් ටේස්ට් කරලා බලමු. අண்ணා වේට් වේට් අண்ணා. මචං රයිස් ඔඩ ඔරු බයිට් වේර ලෙවල් ඩා. ගත්තේ චිකන් බිරියානි, කන්නේ ප්ලේන් බිරියානි. නියම ටේස්ට් එකක්. ගයිස් මට මේගොල්ලන්ගේ රයිතා එකේ අනියන් එකත් එක්ක බිරියානි එක නම් නියම කොම්බිනේෂන් එකක්. හැබැයි බ්‍රින්ජල් කරි එක නම් මට ලොකුට සෙට් වෙන්නේ නෑ. ඕගොල්ලෝ try කරලා අනිවාර්යෙන් ටේස්ට් එක කියන්න. මෙයාලගේ චිකන් පීසස් පොඩි වුණාට ඒකේ ටේස්ට් එක නම් සුපර්බ් ආ. ඔයත් බිරියානි ලවර් කෙනෙක්ද? එහෙනම් අනිවාර්යෙන් මේක try කරන්න next level. Guys dessert එකට බ්‍රෙඩ් හල්වා එක තියෙනවා. එන්න එන්න අපි ඒකත් try කරමු. ඔයාලත් මං වගේ ෂුගර් ක්‍රේවිං තියෙන කෙනෙක්ද? එහෙනම් අනිවාර්යෙන් මේක try කරන්න. මේක නම් ආයේ වේර ලෙවල්.